හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ පෙරේනා සන්ස් එකෙන් ගත්ත මොකද්ද මේ ඇපල් කේක්. අපි අර පොඩි ඉස්කෝලේ කාලේ කාපු ඇපල් කේක් එකේ නිකන් පොෂ් වර්ෂන් එකක් වගේ සීන් එකක් තියෙනවා. ඉතින් ආ පොඩි හැබැයි අර අපි ඉස්කෝලේ කාලේ කෑ පත එකක් නේ. මේ චුට්ටක් චුට්ටි එකක් තියෙන. අපි දිනුවට කමක් නෑ කාලා බලමු. ගාන 70. ආ ගාන 70යි. හොයා ගන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න. ලස්සනට කන්නේ මේ හොඳේ. මේක ෆ්‍රිජ් එකේ දාලා ගත්ත ඒක නිසා ගල් ගෙඩියක් ඉස්සර මේ කෑවට පස්සේ ඉතින් බිව්වා වගේ තමයි. ඉස්සර පැන් රසයි. රහයි නේ. ෆ්‍රිජ් එකේ දාලා ගත්තේ. ඒක නිසා ගල් සොෆ්ට් ගෙඩියක් ගතියක් නෑ ෆ්‍රිජ් එකේ දාපු හින්දා වෙන්නේ නෑ. නැත්නම් කොහොමද දන්නේ සොෆ්ට් එක සීනි සීනි වැඩි වුණා ඉතින් ඇපල් කේක් වල සීනි වැඩි නේ. ඇත්තටම ඇපල් කේක් චොක්ලට් රහ එනවද නැද්ද කියන එක නිකන් අනේ මන්ද ඒක තේරෙන්නේ නෑ මට කියන්නේ. ඒක හරි නෑ. ඒ කියන්නේ එච්චර ඇපල් කේක් ඇත්තටම මේ මොනවා වලින්ද දන්නේ නෑ හදන්නේ. මතක විදිහට පරණ කේක් වලින් කියලා තමයි කට්ටිය කියන්නේ. ඇත්තටම ඉතින් දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඇපල් කේක් මොනවා හදන්නේ කියලා. චොක්ලට් රහ පොඩ්ඩක් එනවා. හැබැයි ඒ ගානේ හැටියට ඉතින් නේද? හරි නේද ගිහින් එන්න. ගිහින් එන්න..